ගයිස්, what's up? මොකද වෙන්නේ? ඔන්න ඉතින් අද අපි ප්ලේ කරන්න යන්නේ තවත් Roblox වල සුපිරිම හිට් වෙච්ච ගේම් එකක් නොකවුට්, හරිද? ඉතින් මං ඔයගොල්ලන්ට කිව්ව විදියට මං Roblox videos ටික ගේනවා, හරිද? ඉතින් මගේ මේන් ගේම් එක වශයෙන් මං දැනට ගේන්නේ මේවා. මං හිතන් ඉන්නේ ගේන්න හොරර් ගේම්ස් තමයි ගේන්න හිතන් ඉන්නේ. ඉතින් යාළුවනේ මේ ඔයාලා මං නොකවුට් එක ගැන මේ ගේම් එක ගැන සරලවම කිව්වොත් ඉතින් අපිට මේක කරන්න තියෙන්නේ කට්ටිය මෙන්න මේ විදියට ගිහිල්ලා තල්ලු කරලා බිමට වට්ටන්න, හරිද? මේ තල්ලු කරලා බිමට වට්ටන්න තියෙන්නේ, හරිද? මේ යාළුවනේ මැච් එක පටන් ගන්නවා. මැච් එක පටන් ගත්ත ඔක්කොම කලින් පොඩ්ඩක් ඉන්න අවුට් වෙන්න, හරිද? අවුට් වෙන්න. අම්මට අවුඩු. මා උරක දැවැන්තයා. අන්න යාළුවනේ මහ උරක දැවැන්තයෙක් වුණා. පොඩ්ඩක් ඉන්න යාළුවනේ අපි අවුට් වෙලා ඉමු ඔක්කොටම කලින්. මට ඔයගොල්ලෝ වීඩියෝ එක ගැන කියන්න ඕනේ. අන්න එහෙම. හරි. ඔන්න ඉතින් යාළුවනේ අපිට එක එක ස්කින්ස් ගන්න පුළුවන් මෙතනින් ස්පින් කරන්න පුළුවන්, හරිද? බලමු ස්පින් එකක් කරලා දෙකක් තියෙනවා. එකක් කරලා බලමු. වාසනාව 150යි. ඉතින් මේ අයිස් වලින් තමයි යාළුවනේ අපි මේ අපි ස්කින්ස් ගන්න, හරිද? අවුලක් නෑ 200යි. එහෙනම් ඉතින් යාළුවනේ වීඩියෝ එක දැන් ඔන්න ගේම් එකට යන්. බලමු මොකද වෙන්නේ. නොකවුට් අවුල්ද කියලා. නොක් අවුට්. අම්මට සිරි ඉතින් යාළුවනේ මං ඔහොම ඉතින් මගේ යාළුවෙකුත් මේකට ජොයින් වුණා, හරිද? එයා චැනල් එකක් කරනවා ඉස්සෙල් නැනෝ බොයි කියලා, හරිද? ඉතින් එයාගේ චැනල් එකට පොඩි සබ් පාරක් දාන්න. ඉතින් දැන් එයාට කෝල් එකක් ගන්න තියන්නේ මං වීඩියෝ කරන හින්දා. ඉතින් යාළුවනේ ඉතින් ඔයගොල්ලෝ වීඩියෝ එක බලන්න කලින්, හරිද? දැන් මම ගේම් එක පටන් ගන්න කලින් පොඩි වීඩියෝ එක පෝස්ට් කරලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න යාළුවනේ. ඉතින් නිකන් නේ අපි ඉන්නේ. ඉතින් ඔයගොල්ලෝ නිකන් මේක දිහා බලන්න නැතුව චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. කවුනේ පවුනේ ඉතින් යාළුවනේ අපි කෝ අපේ යාළුවා? කමක් නෑ, ඌ වැඩක් නෑ. අවුලක් නෑ, ඌ කොහේ හරි ගිහිල්ලා. හරි, ඌ නෑ, ඌ නෑ. හරි. දැන් යාළුවනේ මැච් එක පටන් ගන්න යන්නේ. යන්න පටන් ගත්තා. හරි. මේ ඉතින් අපේ ඒම් එක මං මුට මෙහෙම කියලා කියනවා. හරි. Come on. මේ සුපිරි ස්කින්ස් තියෙනවා මේගොල්ලෝ ගාව. හරි. ආ දැක්කනේ යාළුවනේ මං එක්කෙනෙක්ව තල්ලු කරා. හැබැයි මං එතනින් වැටුණා. හරි. හරි හිතලා නෙමෙයි ඒක මං දැක්කේ නෑ නේද? මං මේ මැප් එක දන්නේ නෑ. අද මං යකෝ මේ මැප් එක ගැහුවේ සිරාවට. ඉතින් යාළුවනේ ඉස්සරහට හරිද? PC එකෙන් ගේම්ස් එකක් වැටේ. හරි දුරට. ඒ කියන්නේ මේ සතිය ඇතුළට නෙමෙයි ඊළඟ සතිය ඇතුළට PC game එකක් වැටෙනවා. මට ෂුවර් කරන්න බෑ. ආතල් වීඩියෝ එකක් වැටේ. හරි ෂුවර් කරන්න බෑ PC එකෙන්. ආතල් වීඩියෝ එකක් කිව්වට යාළුවනේ ඉතින් Roblox ම තමයි. හරිද? Roblox වෙන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ ඔක්කොම ගයින් thank you කියන්න ඕන හරිද? ඉතින් යාළුවනේ මගේ channel එකේ මේ දවසින් subscribers එක වීඩියෝ එකට 9ක් ඇඩ් වුණා හරිද? ඉතින් ඔයගොල්ලන්ට thank you කියන්න ඕනේ ඒකට subscriber 9ක් දවසට කියන්න ඒ කියන්නේ එක වීඩියෝ එකට 9ක් ගානේ මං වීඩියෝ 30ක් මේ දවසට ඒ කියන්නේ සතියකට වීඩියෝ දෙකක් දැම්මොත් 18 දෙනෙක් එතකොට ඉන්නවනේ යාළුවනේ. ඉතින් මේ හිමින් හිමින් වැඩි කරගමු subscribers. ඔයාලා YouTube එකට ඉතින් අපිට වැඩිපුර අපි subscribers වැඩි කරගමු. ඉතින් ඔයගොල්ලෝ ඉතින් මගේ channel එක subscribe කරන්න හරිද? ඉතින් වීඩියෝ ෂෙයාර් කරන්න, වීඩියෝ හොඳ නම් කමෙන්ට් එකකුත් දාන්න හරිද? ඇයි මං මෙච්චර උඩ පනින්නේ? What the fuck? යාළුවනේ අපි ටීම් එකක් තියෙනවා. ඉතින් මේ රතු එමු තමයි මරන්න ඕනේ. මං උඩරිම පවර් එක දානවා මුට. එතකොට මූ යනවා. හා හා බයි. දැක්කනේ යාළුවනේ. ඕ ෂිට් තව එකපාරක් ඕ හෙල් නෝ යාළුවනේ. මට අමතක වුණා. නේද සුදු පාට ඒවා තමයි පරිස්සම් වෙන්න ඕනේ. නෑ. දුඹුරු පාට ඒවා. මට අමතක වුණා. මේ ටයිල් වල පෙන්නනවනේ යාළුවනේ අපිට යන්න ඕනේ දැන් ටයිල් එක. මම ඉන්නවා පාඩුවේ වාසනාව යාළුවනේ. මම විතරයි ඉන්නේ. යාළුවනේ මගේ ටීම්මේට් එක්කවත් නෑ යාළුවනේ මගේ ටීම්මේට් කෙනෙක් නෑ මං විතරයි ඉන්නේ හොඳ නිල් පාටේ. මලම කෙළියයි. ඊ ඊ පලයන් පලයන්. ළඟට එන්න එපා අපි කැමති නෑ ඔයාට. මෝඩයා. එන්න එපා ළඟට අපි ඔයාට කැමති නෑ. ඇයි ඔයා මගේ පස්සෙන් ඉන්නේ? පලයන් යන්න එපා. No, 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 no. Wait, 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 wait. Wait, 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 wait. අයියෝ අවුලක් නෑ යාළුවනේ, කමක් නෑ. යාළුවනේ මං විතරයි හිටියා. ඉතින් ඒකේ දෙන්නෙක් හිටියා මං එච්චර මං ප්‍රෝ කෙනෙක් නෙමෙයි හරිද? මට අවුලු. ඉතින් යාළුවනේ බේරෙන ගේම් එකකුත් ගේන්නම් මං හරිද? මං ඉතින් මට සිරි මැච් එක එඩින් එකට පටන් ගන්න හරිද කියලා නේ මොකුත් කරගන්න බෑ. මහා උරග දැවැන්තයා. ඉතින් යාළුවනේ මේ ගේම් එකේ මහා උරග දැවැන්තයා වෙන්න පුළුවන්. ඔන්න බලන්න කවුද බලමු මහා උරග දැවැන්තයා. අම්මට උඩු මහා උරග දැවැන්තයා. අම්මට සිරි මහා උරග දැවැන්තයා ගුවෙන්නේ නැද්ද? ඉතින් යාළුවනේ අපි මේ මහ උරග දැවැන්තයා වට්ටන්න ඕනේ. එතකොට අපි මේ ඔක්කොම එක ටීම් එකක් හරිද? ඔක්කොම ගන්නේ මේ මහ උරග දැවැන්තයා වට්ටන්න ඕනේ. පයිස්සන් වෙන්න නේද? මහ උරග දැවැන්තයාට කොක්කොකුත් තියෙනවා පිටිපස්සේ. හී පරයා. අරු හිනා වෙනවා යාළුවනේ. මං උඩින්ම පවර් එක දානවා ඌට. බලමු මොකද වෙන්නේ. ඔව් හයි. Let's go. මං ඉවරයි. අයියෝ නෑ අන්න පරයා තල් හැමෝටම මූසල නිල් පාටයක්. අඩෝ ඒ අඩෝ තෝ හින්දා යකෝ බලපන් මාත් වෙන්න තෝ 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 පරයා. කැත්ත වැඩ ගන්න එපා මල්ලි. නැත්තම් මං වට්ටනවා මේ වට්ටපන් ඌව. වට්ටපන්. මා උරග දැවැන්තයා වට්ටපන්. මා උරග දැවැන්තයා. යාළුවේ මා උරග දැවැන්තයාට ගුවෙන්නේ නෑ, ගුවෙන් මෙයින් ගුවෙන්. ඔයා ගුවෙන්නේ නේද? ඇයි ඔයා ගුවෙන් උනේ? ඇත්ත කියන්න. ඔයා ගුවෙන්ද? කෝ බෙන් එතකොට? බෙන්ද ඉන්නේ අතන? කියන්න. මං දිහා බලන්න එපා. කරුණේ දැක්කනේ ගුවෙන් ඇවිල්ලා. ගුවෙන්. අම්මට සිරි මහරුක දැවැන්තයා වට්ටයිද සරුව? මහරුක දැවැන්තයාට කෙලවෙන්න යන්නේ. Let's go අපි දින්නා. අපි දින්නා උඩ පැනපන්. උඩ පැනපන්. අපි දින්නා. වාසනාව යාළුවේ. Let's go උඩ පැනපන් අපි දින්නා. හොට් පොටෑටෝ. ඉතින් මෙන්න මම හොට් පොටෑටෝ එක තමයි තෝරන්නේ. හරිද මේකේ? එතකොට හොට් පොටෑටෝ එක තේරුවොත් අපිට බෝම්බයක් වෙන්න පුළුවන්. නෝ. අනේ මං කොහෙවත් යන්නේ නෑ. මං මූ එලවලා දානවා මෙතනින්. එච්චරයි මං කරන්නේ මුට. හරි. සොරි මං ඉවරයි. අනේ මං ඉවර නෑ මූ ඉවරයි. Let's go ඌ ඉවරයි. පර්පල් එකේ තමයි ඉන්නේ. මේක යන්නම තමා කරේ. අවුලක් නෑ මං යන්නේ නෑ. බය වෙන්න එපා. මං මරාගෙන මැරුණේ යාළුවේ. මරාගෙන මැරුණේ. එහෙම ඔහොම තමයි මරාගෙන මැරෙන්න ඕනේ. යම්මට උඩු යාළුවනේ චැනල් එකට කමෙන්ට් එකක් දාන්න සබ්ස්ක්‍රයිබ් පාරකුත් දාන්න නේද? දෙකම පැටලුණා නේද? මං කියන්නේ ගියේ චැනල් එකට සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න කියලායි. මට කමෙන්ට් එකක් කියලා කියුනේ ගණන් ගන්න එපා. ඩවුන් වෙනවා ඩවුන් වෙනවා. ඕසා. ඉතින් යාළුවනේ ඔයා දන්නවා සද නවත්තපන් යකෝ උඩ පයින් එක. නවත්තපන්. මල්ලේ. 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 උඩ පයින් එපා යකෝ. නංගි ඔයා දන්නවද? නංගි. ඔයාට බඩක් කියන්න. ශරින්ගන්. දැක්කනේ. දැක්කනේ යාළුවේ. ශරින්ගන් එක් කිව්ව විතරයි නංගි බය වුණා. මගේ පාර එක ශරින්ගන් හරිද? ඔයාලා දන්නවා ශරින්ගන්? ශරින්ගන් දන්නේ? <gasps> No fuck. අවුලක් නෑ. මම රතු පාටයි. මං දරුණුයි ළඟට එන්න එපා. මම අන්තිමයා වෙනකන් ඉන්නවා. කොල්ලා ඉන්නේ ගැම්මට. හරි. යමන් කෙලින් පුතා. යමන් කෙලින්. කොහොමද යාළුවනේ පෙන්ගුයින්ගේ ස්කින් එක? උඹ මට ගහන්න එන්න එපා පරය හරිද? <gasps> ඌටා. ඊළඟ කන්න මේක නෑ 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 නෑ. ෆාක් බේරුණා හොදේ. නූලෙන් හොදේ ඒක නම් එන්න එපා. පලයන් යන්න පාඩු වෙන්න දීපන්. වාසනාව තියෙන්න ඕනේ යාළුවනේ බේරෙන්නත් හරිද? දැන් මේක තමයි රතු පාට වෙන්නේ. නෑ යාළුවනේ අපි තාම පණ පිටින් සදමාලි. ඔන්න බලපන් යාළුවනේ හරිද? මම යන්නේ නෑ, මං කොහෙවත් එල්ලෙන්නේ නෑ නේද? මං එතනමයි ඉන්නේ. මේකෙන් එහාට යන්නේ නෑ මං නම්. ඒ මගේ පැත්තට එන්න එපා, පරයා පලයන්. හරි. මං දන්නේ නෑ උඹලත් මරාගෙන මං මැරෙන්න යන්නේ. ඒ එන්න එපා බං පලයන්. අනේ පලයන් පලයන්. වාසනාව යාළුවේ අන්න අර ඌ යන්න ගිහිල්ලා. හරි යාළුවනේ මුව මරන්නයි දැන් යන්නේ මං මගේ උඩරිම පවර් එක දාලා. හරි දැන් බලමු මොකද. Bye. Yeah, man, I think Rachel's beautiful because she's got good brains. I am the one, the way your son don't need a gun to get respect. අම්මට කොහොම වගේ ග්‍රිප් ඒව් ඒයි අඩේ මගේ කිට් එක නෑනේ. ඇයි ඔයාලට පේන්නේ නැද්ද එපා? මොකද්ද අනේ මගේ තියෙනව නේද මගේ ඇඳුම පේන්නේ නැත්තේ ඇයි ඔයාලට? මට කියන්න. කියපන්. යාළුවනේ මං ලස්සන ඇඳුමක් දාන් ඉන්නේ. හැබැයි ඒගොල්ලෝ පේන්නේ නෑ. මං නිකන් බේකන් කෙනෙක් වගේ. හරි. මෙන්න මේ බේකන් බ්‍රදර්. ඔයා බේකන් බ්‍රදර් කෙනෙක් නේ යාළුවේ. Let's go. මොනවද අපිට අද ක්වෙස්ට් නෑ යාළුවේ, ක්වෙස්ට් නෑ. Come on, පරද්දපන් නිල් පාට එක පරද්දපන්. මැරෙන්න එපා. මැරෙන්න එපා. මැරෙන්න එපා. අනේ අර ඌරු වහන්සේ ගේම් එකෙන් අයින් වුණා බලපන් ඉතින් පැරදුනා. යාළුවනේ මහුරක දැවැන්තයා වෙන්න යන්නේ යාළුවනේ දැන් මං මොකද මේ පාර මං තමයි මහුරක දැවැන්තයා. බලමු. ඉතින් යාළුවනේ ඔයාලා අවුරුද්දට කැට ගැහුවද යාළුවේ? මං නම් කැට ගහලා වාසි යාළුවේ අයිද වාසනාව තියෙනවා. අනේ අයියෝ මහුරක දැවැන්තයා මං නෙමෙයි ඔන්න මගේ පවර් එක එච්චර දාන්න ඕනේ නෑ පොඩ්ඩක් මෙහෙම කරලා දැම්මා. මේ පැත්තට. හොඳ වෙලාවට උපරිම දැම්මේ නැද්ද ඇයිද? නැත්තම් මං යන්නේ. හරි අරු ආයි අපරාධේ අරුව නවන්න පුළුවන් නේ. මොකද නවන්න නෙමෙයි හරිද මරන්න හරිද? මරපන් මරපන් ඔක මරපන්. ඒ අඩෝ අබුලන් නෑ බං දෙන්න බං. Let's go, let's go. යකෝ මූ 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 උඹ තමයි ඔක්කොම ගන්නේ. හොට් පොටේටෝ දාගමු අපි හොට් පොටේටෝ. මං කොස්ට් එකක් අම්මා හරි. හොට් පොටේ අප අයියෝ what the fuck bubble gum. යාළුවනේ මේවා වම් මේවට ගියොත් එහෙම බම් වෙලා මැරෙනවා. හරි. නම් මෙහෙම කරලා අපරාධය අප්පා ඒක වැදුන්නේ නෑ. හරි බලමු. අපරාධේ. බබල්ගම් වාසිය හැබැයි වාසනාව තියෙන බබල්ගම් ඔය කන කියන්නේ. දැන් ඔයා මට මෙහෙම එම් කරොත් මං ඔයාව ඒ පාරේ මැරයක් කරලා දානවා. අප්පට හිතලා නෙමෙයි යාළුවේ කරේ ඔක. බයි බැරෙන්න let's go මැරුවා යාළුවෙක් එක්ක. ඔයාව මරන්න වෙනවා යාළුවේ මට හිතලා නෙමෙයි ඔයාව මරන්න. හැබැයි මැරෙන ඔයා. ඔයා බයි. අරු නූලෙන් හොඳේ. උට වාසනාව තියෙනවා යාළුවනේ අපිට නෑ යාළුවනේ වාසනාව. වාසනාව වාසනාව. අනේ මං ඉවරයි. ආ නෑ. උට වඩා අපිට වාසනාව තියෙනවා බං. අම්මරු වාසනාව. ඔන්න බලමු මැජික් ඈ. ඌ. ඔන්න බලමු මැජික් ඈ. ඔන්න බලමු මැජික්. අන්න හරි දැන් බලපන්. බලපන්. මොකද බං ඒ වුනේ? ඒ ඒ what the fuck? ඒ මොකද්ද ඒ වුනේ? ඒ මේ ගේම් එක හරිද කැත වැඩ කරන්න එපා යකෝ. අපි මේ කැත වැඩ නේ බං හරිද? අපි යකෝ වාඩු ඒම් කර කර ගිහිල්ලා යකෝ ගේම් එකට පාරු වැඩ බං ඒවා හරිද? නිල් පාට එකාට ඔන්න බලපන් කරන වැඩේ මං ඈ. බලපන් බලපන්, මං මැරෙන්නේ නෑ, අන්තිම වෙනකන් ඉන්නවා. ලි පාට එක පලයන්. අනේ ඌ ගියේ නෑ, අපේ එකෙන් ගියේ. සෝරි යාළුවේ. ඔන්න බලපන් උඹට කරන දේ මං. ඔන්න බලපන් උඹ මරනවා. උඹ ඉවරයි. ඇයි මං මගේ උන් ටික මැරුවේ? අයියෝ යාළුවේ, මං මගේ උන් මැරුවා. මං මොන පව්කාරයෙක්ද? මම ඉවරයි. එපා. අනේ ඇයි මේ ලීඩර් බෝඩ් එක පිටිපස්සෙනුත් පේන්නේ? ආ. හා. හා. අම්මට සිරි මොකද්ද එකපාරට අම්මට සිරි බලපන්. උඹ ඉවරයි පුතේ. මං මැරෙන්නේ නෑ. මං උඩින් පවර් එක දාන් උඹට යන්නේ. මං කිව්වා උඹ ඉවරයි Wait a minute. A what the fuck? තෝ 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 මෝඩ නාකියා උඹට පුළුවන් ද කෝ වයිල් කුක් බුක් වෙන්න? ඈ ගලවපන් ඔය චිප් හැට් එක. නා මෝඩ නපුංසකයා. තෝ පරයා කපයකෝ. අපි නිකන් මේ අපි ගානට අර උඩට යනවා බලන්න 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 යාළුවනේ ඔන්න ගානට යනවා. මේ කොහෙද මං මේ යන්නේ? මට යන්න ඕනේ ආයෙට. උඩ බලන්න යාළුවනේ මෙන්න මේකට ඒම් එක උඩ නාන්න හිට ගන්න ඕනේ. චූටි කෑල්ලක් හරි. උඹ කොහෙන්ද උඹ පලයන් යන්න හදන්නේ? අන්න එහෙම. අන්න ඒ බය තියාගෙන ඉන්න හරිද? ඒ එකක් දින්නා. ඉමෝට් එකක් දානවා උඹට. මා උරග දැවැන්තයා. ඒ ඒක මගේ හරිද පලයන් යන්න. මෝඩ නපුංසකයා. පරයා. තෝ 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 තෝ. ඔන්න බලපන් උඩ කරන දේ මං. ඔන්න බලපන් උඩ කරන දේ. උඹ වද්දනවා යකෝ මම. උඹට දිනන්න දෙන්නේ නෑ යකෝ මං ඉන්නකම්. කොහොමද වැඩේ උඹට? අන්න එහෙම. හරි මං ආවා. මං ඇවිල්ලා ඉන්නේ. නංගි අද මාව දැන් ඔයාව දාලා ගියා නේද නංගි? අයියෝ පව් නංගි ඔයා. ඇයි අර ගොල්ලෝ මූණට මූණ ඉන්නේ? අනේ පව් මගේ මල්ලි. මගේ සහෝදර බ බ ඉවරයි විසාඩ හරිද? මගේ මල්ලිව මැරුවා අඩෝ. අඩෝ මගේ මල්ලි යකෝ මගේ බ්‍රදර්. කෝ ඔබ? අම්මට සිරි ඇයි උඹ මැරුවේ? හිතේ තුර අපි දෙන්නට වෙන්නේ එකම හැබැයි මගේ ඔබට වඩා ගොඩක් හොඳයි. උඹ නේ මැරුවේ? තෝ තමා. ඔන්න බලපන් මැජික්. ඔන්න බලන්න යාළුවනේ මැජික් හරිද මට විතරයි පුළුවන්. ඔන්න බලන්න. ඔන්න බලන්න මැජික්. You didn't have to cut me off. We were nothing. I don't even need your love, but you treat me like a stranger and I feel so loved. එහා පැත්තේ දොරෙන් මතු වේවා. අනේ මොනම මගුලක්ද යකෝ අච්චර අමාරුයි. හරි ආ උඹත් මැරුණා නේද බං? නයිස් බං. ඒ what the fuck යකෝ මගේ ග්‍රිප් එක කොහෙද? හරිද? ඇයි ඒක එන්නේ නැත්තේ? ඒක එන්න ඕනේ. මම ඒකම දාලා තියෙන්නේ. ඒක හදන්නේ කොහොමද? ආ මල්ලේ කොහොමද? මල්ලි නාන්නේ අම්මට සිසෝයි නංගි සරි නංගි පලයන් මල්ලි ඔයා නානවද බලමු. ඔව් නානවද කෝ ඔයා? ඔහොම ඉන්න ඔහොම ඉන්න. Wait a minute. මල්ලි ඔයා නාන්නේ නැද්ද? මල්ලි ඔයා හෝදන්නේ නැද්ද? ඔයා හෝදන්නේ නැද්ද? අනේ ඔයා හෝදන්නේ නැද්ද? ඔයා හෝදන්නේ නැද්ද? මල්ලි කෝල් එකක් ගන්නවා. දෙන්නම්. මැරියා. මැරියා. අනේ මුකුන්ට බෑ බං ගහන්න බං. ආ. ඔය මා එක බගුවන් එකකින් ඈ. උඹ මහ මෝගේ බං. ඉතින් මගේ යටි ජාතිය මිත්‍රයෝ ටික ඉතින් මම අවසන් ගමන් යනවා කියන අවසන්. ඒ නෑ නෑ හරි what the fuck ඒ නෑ නෑ අවසන් ගමන් කිව්වට එහෙම යන්න නෑ හරිද? මට අයින් වෙන්න ඕනේ කොහොමද කතාව පවත්තන්න දේ මං පලයන් මට ගේම් එක ගන්න ඕනේ නෑ හරිද? Get the fuck out of here, brother. ඔය මාව මරන්න මම ඔබට කලින් මැරෙනවා බය වෙන්න එපා. <laughs> උඹ මාව මරන්න. <laughs> මම මැරුණා. ඉතින් යාළුවනේ දැන් මං වීඩියෝ එක එන්ඩ් කරනවා. හරි මොකද ඉතින් අද ගේම් ප්ලේ එක ගැන. හරි ඉතින් අද ගේම් ප්ලේ එක ගැන කිව්වොත් ඉතින් මං ආතල් එකක් ගත්තා. එච්චර ගැහුවේ නෑ. හරිද? මං ආතල් එකට ගැහුවා. ආතල් එකේ නිකන් හිටියා විතරයි. හරිද? ඉතින් යාළුවනේ වීඩියෝ එකට කමෙන්ට් එකක් සබ්ස්ක්‍රයිබ් පාරක් ලයික් එකක් දාන් යන්න. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ ෂෙයා කරන්න කට්ටිය ඉතින් ඔයගොල්ලෝ ග්‍රුප් වලට. එහෙනම් යාළුවනේ මම යනවා. මම සෙල්පෝෂි ගෝස්ට්.